Slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්ස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඒ වගේම තමයි ඔයාලා මෙන්න මේ channel එකත් subscribe කරගන්න. පහළ description එකේ අපේ Telegram group එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් Telegram group එකට ඒ link එකෙන් ගිහිල්ලා join වෙන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ මම මුලින් play කළා වගේ වීඩියෝ එකක් කොහොමද ඔයත් Capcut app එකෙන් හදාගන්නේ කියලා. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයාලා මේකට මුලින්ම කරන්න ඕනි Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා Pixel Lab කියලා මෙන්න මේ එහා පැත්තෙන් වැටෙනවා වගේ search කරගෙන මෙන්න මේ app එක ඔයාගේ phone එකට install කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනම Capcut කියලා මේ එහා පැත්තෙන් වැටෙනවා වගේ මෙන්න මේ විදිහට search කරලා ඔයාලා මෙන්න මේ app එක මෙන්න මේ Capcut කියන app එකත් ඔයාගේ phone එකට install කරගන්න. මේ දෙක install කරගත්තට පස්සේ මම ඔයාලට පහළ description එකේ දාලා තියෙන photos වගේක්. ඒ කියන්නේ ඔයාලට එක link එකකින් ගිහිල්ලා photos ටික සේරම download කරගන්න පුළුවන්. මං අන්නේ photos ටික download කරගන්න ඔයාලට Google Drive එකෙන් link එක දාලා තියෙනවා. ඒ වගේම Google Drive එකෙන් download කරගන්නේ නැති කට්ටියට පුළුවන් Telegram channel එකෙන් download කරගන්න. මං මේ link දෙක වෙන වෙනම දානවා. ඊට පස්සේ music එකක් තියෙනවා. අන්නේ music එකත් ඔයාලට Telegram channel එකෙන් download කරගන්න link එකයි Google Drive එකෙන් download කරගන්න පුළුවන් විදිහට link එකයි ඒකත් වෙන වෙනම link දෙකක් දානවා. අන්නේ link වලින් ගිහිල්ලා ඔයාලා කරන්න ඕනේ photos ටිකයි. ඒ කියන්නේ ඔයාලට එක photo එකක් එතනින් ඇති හදාගන්න මම photos ගොඩක් දාලා තියෙනවා. ඔයාලට ඒ photos හැම එකක්ම භාවිත කරලා හදන්න පුළුවන්. ඒ විදිහට ඔයාලා ඒ දෙක download කරගන්න. music එකයි photo එකයි. එහෙම download කරගෙන මෙතන ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයාගේ Pixel Lab app එක open කරගන්න එක. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට මගේ Pixel Lab app එක open කරගන්නවා. එහෙම open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ වගේ icon එකක්. අන්න ඒ icon එක උඩ එකපාරක් touch කරගන්න. ඒ icon එක touch කරගත්තට පස්සේ මෙතනින් එයි මෙන්න මේ වගේ from gallery කියලා එකක්. ඔයාලා මෙන්න මේ from gallery කියන එකක් දෙන්න. ඒ from gallery කියන එක දුන්නාට පස්සේ මම ඔයාලට download කරගන්න කිව්වේ මෙන්න මේ වගේ photos ටිකක්. මෙතනින් ඔයාලා එක ෆොටෝ එකක් විතරක් සිලෙක්ට් කරගන්න. මම මෙතනින් ඔයාලට එකක් සිලෙක්ට් කරලා පෙන්නන්නම්. මෙන්න මේ ෆොටෝ එක. ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ හරි ලකුණ දෙන්න. මෙන්න මේක. ඒ හරි ලකුණ දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන මෙන්න මේගේ new text කියලා එකක් වැටිලා. අන්න ඒක double touch කරගන්න. මෙන්න මේ විදිහට. එහෙම double touch කරගෙන ඔයාලා මේ ටික මෙන්න මේ විදිහට delete කරගන්න. ඒ ටික delete කරලා ඔයාලා කරන්න ඕනේ මෙතන ඉන්න boy ගේ හරි girl ගේ හරි දෙන්නගෙන් එක උපන්දිනයක්. ඒ කියන්නේ girl ගේ උපන්දිනේ දෙනවා නම් මෙන්න මේ විදිහට මම දෙනවා මෙතන 1985 කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට heart එකක් වගේ මෙන්න මෙහෙම add කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන මෙන්න මේ okay කියන එක දෙන්න. ඒ විදිහට දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන මේ වගේ A අකුරක්. අන්න ඒ අකුර touch කරගන්න. මෙන්න මේක. ඒක touch කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තට යද්දි මෙතන ඇති මෙන්න මේ වගේ font කියලා එකක්. මෙන්න මේ font කියන එක ඔයාලා touch කරගන්න. මෙන්න මේක. ඒක touch කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේකට කැමති font එකක් දෙන්න. මම මෙන්න මෙතනින් මෙන්න මේ font එක දෙනවා. ඒක දීලා මේ okay කියන එක touch කරගන්නවා. මෙන්න මේක. ඒක touch කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනම එහා පැත්තෙන් තියෙනවා background කියලා එකක්. ඔයාලා මෙන්න මේ background කියන එකක් දෙන්න. ඒ background කියන එක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් එනවා මෙන්න මේගේ enable කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට කළු පාටින් background එකක් වගේ එකක් ආවා. මෙතනම යටට යන්න මෙන්න මේ විදිහට. එහෙම යටට ගියාට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ plus mark එකක් left padding කියලා එකක් එක්ක plus mark එකක් තියෙනවා මෙන්න මෙහෙම. අන්න එතන මෙන්න මෙහෙම touch කරලා ඔයාලා මෙතනට මෙන්න මෙහෙම 7ක් දෙන්න. ඒ කියන්නේ left padding මෙන්න මේ විදිහට 7 කියලා තියෙනවා. ඊට පස්සේ ඊළඟ යටේකට යන්න එතන තියෙනවා right padding කියලා එකක්. ඔයාලා ඒකටත් මෙන්න මෙහෙම 7 දෙන්න. මෙන්න මෙහෙම. එහෙම දීලා මෙතන තියෙන top padding කියලා එකක්. ඔයාලා ඒක නම් touch කරගන්න ඕනිත් නෑ. ඊට පස්සේ bottom padding කියලා එකක් තියෙනවා. ඔයාලා කරන්න ඕනි ඒකත් මෙන්න මෙතන දෙකක් වගේ දෙන්න. එහෙම දීලා මේ විදිහට යටටම යන්න. ඒ අටම එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම ඒකට මෙන්න මේ විදිහට 7ක් වගේ දෙනවා. 7ක් 8ක් වගේ. එහෙම දීලා මෙතන තියෙන මෙන්න මේ හරි ලකුණ touch කරගන්න. මෙන්න මේක.
ඒක ටච් කරගෙන ඔයාලා මෙන්න මේ විදිහට මේක පොඩි කරගන්න මෙන්න මේ විදිහට. එහෙම පොඩි කරලා ඔයාලා දුන්නේ ගර්ල්ගේ බර්ත්ඩේ එක නම් මෙන්න මේ විදිහට මෙතන මේ ගර්ල් ගාවින් මෙන්න මේක තියාගන්න. මෙන්න මෙහෙම. ඒ වගේම තමයි ඔයාලා මෙතන බෝයිගේ බර්ත්ඩේ එක දෙන්න ඕනේ මෙන්න මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා මේ හදාගත්තු එක සිලෙක්ට් වෙලා තියෙද්දිම මෙතන තියෙනවා මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් කොපි කියලා එකක්. මෙන්න මේ කොපි කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩින් මෙන්න මේ වගේ අර හදාගත්තු එකේ කොපියක් ඇවිත් තියෙනවා. අන්න ඒක මේ විදිහට මේ බෝයි ගාවට මෙන්න මෙහෙම අරගෙන මෙතන මෙන්න මේ විදිහට මේක ඩබල් ටච් කරගන්න. මෙන්න මේක. ඒක ඩබල් ටච් කරලා ඔයාලා මෙතනට ඔයාලට දෙන්න ඕනි උපන්දිනය දෙන්න. එහෙම දීලා මේ ඕකේ කියන එක ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ දැන් හරි. දැන් ඔයාලා කරන්න ඕනේ මේක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. ඔයාලට බලා ගන්න පුළුවන් උඩ තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්න ඒ අයිකන් එක ටච් කරගන්න. ඒ අයිකන් එක ටච් කරගත්තට පස්සේ මෙතනින් එනවා save as image කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් එනවා default කියලා එකක්. ඔයාලා මෙන්න මේ default කියන එකට එකපාරක් මෙහෙම දෙන්න. එහෙම දීලා මේ ultra කියන එක දාගන්න. මෙන්න මේක. ඒක දාගත්තට පස්සේ save to gallery කියලා එකක් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඇවිත් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් මෙහෙම ටච් කරගන්න. එතකොට මේක ඔයාගේ ෆෝන් එකට save වෙනවා. ඒ විදිහට ඔයාලා මේක save කරගත්තට පස්සේ Capcut කියන app එක දැන් ඔයාලා install කරගත්තා නම් ඒක open කරගන්න. මම මෙන්න මේ විදිහට ඒක touch කරගන්නවා. ඒක touch කරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේගේ new project කියලා එකක්. ඔයාලා මෙන්න මේ new project කියන එකට එකපාරක් දෙන්න. එතන තියෙන new project කියන එක දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතන තියෙනවා videos කියලා tab එකක්. ඒ වගේම photos කියලා tab එකක් තියෙනවා. ඔයාලා මෙතනින් මේ photos කියන tab එක touch කරගන්න. ඒක ටච් කරගෙන ඔයාලා මුලින්ම අර පික්සල් ලැබ් එකෙන් හදාගත්ත මෙන්න මේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. මෙන්න මේක. ඒක සිලෙක්ට් කරගෙන ඔයාලට මුලින්ම ප්ලේ වෙන්න ඕනි බෝයිගේ ෆොටෝස් ටික නම්. ඒ කියන්නේ අර මම මුලින් ප්ලේ කරපු වීඩියෝ එකේ වගේ ඔයාලට ඒ කොල්ලගේ ෆොටෝස් ටික නම් මුලින් ප්ලේ වෙන්න ඕනි. මෙන්න මේ විදිහට එයාගේ ෆොටෝස් 3ක් සිලෙක්ට් කරගන්න. මෙන්න මෙහෙම. ඒ විදිහට ඇඩ් කරගත්තට පස්සේ දැන් ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙනවා මෙන්න මගේ ඇඩ් කියලා එකක්. අන්න ඒක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නාට පස්සේ දැන් ඔයාලා මෙතන අවසානෙටම යන්න. මෙන්න මෙහෙම. අවසානට ගියාට පස්සේ මෙතන ඇති ending කියලා එකක් ඔයාලා මෙන්න මේ ending කියන එකට එකපාරක් මෙහෙම ටච් කරලා මේ delete කියන එක දෙන්න. මෙන්න මේක. ඒ delete කියන එක ඔයාලා ටච් කරගත්තට පස්සේ මෙතනින් එනවා මෙන්න මේගේ plus mark එකක්. මෙන්න මේ plus mark එක දෙන්න. ඒ plus mark එක දුන්නාට පස්සේ ආයෙමත් ඔයාලා අර ෆොටෝ එකම. ඒ කියන්නේ මෙන්න මේ විදිහට ඔයාලා අර pixel lab එකෙන් හදාගත්ත ෆොටෝ එකම මේකට select කරගන්න. මෙන්න මේක. ඒක select කරලා ඔයාලා දැන් girl ගේ photos 3ක් මෙන්න මේ විදිහට select කරගන්න. මෙන්න මෙහෙම. එහෙම සිලෙක්ට් කරගෙන මෙතන තියෙන මෙන්න මේ ඇඩ් කියන එක දෙන්න. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලා කරන්න ඕනේ මේකේ මුලටම යන්න. මුලටම ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මේ යට බායකේ මෙන්න මේ විදිහට ඇති ෆෝමැට් කියලා එකක්. මෙන්න මෙතන යට. අන්නේ ෆෝමැට් කියන එකට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා මෙතනින් මෙන්න මේ 9යි 16 කියන එක සිලෙක්ට් කරගන්න. මෙන්න මේක. ඒක සිලෙක්ට් කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ ෆොටෝස් මෙන්න මෙහෙම zoom එහෙමත් නැත්නම් crop කරගන්න. ඊට පස්සේ මම දෙවෙනි ෆොටෝ එකට යනවා. දෙවෙනි ෆොටෝ එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට මේක ඇඟිලි දෙකෙන් මෙන්න මෙහෙම zoom කරගන්නවා. ඒ කියන්නේ crop කරගන්නවා. එහෙම ඔයාලා මේ හැම ෆොටෝ එකක්ම crop කරගන්න. මෙන්න මේ විදිහට. Every day to taste it, I'm patient, but my mind, it can hardly take it. I'm chasing a dream that I've had for several ages, a vacant modern kingdom for the taking. මේ විදිහට ඔයාලා ෆොටෝස් ටික සේරම crop කරගත්තට පස්සේ දැන් ආයෙමත් මුලටම යන්න. මුලටම ගියාට පස්සේ ඔයාලා මෙතන තියෙන මෙන්න මේ පළවෙනි ෆොටෝ එක මේක ඔයාලා ඩියුරේෂන් එක හදා ගන්න ඕනේ 4.6ක් විදිහට. ඒ කියන්නේ තප්පර 4.6ක් විදිහට. මෙන්න මේ විදිහට මම පළවෙනි ෆොටෝ එක සිලෙක්ට් කරගන්නවා. ඒක සිලෙක්ට් කරගෙන මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මම 4.6ක් විදිහට මේකේ තප්පර ගාන හදා ගන්නවා. ඒකට 4.6ක් දුන්නාට පස්සේ ඊළඟට තියෙන හැම ෆොටෝ එකක්ම ඔයාලා තප්පර 1 ගානේ හදා ගන්න. මම මෙන්න මේ විදිහට ඒවත් මේ විදිහට තප්පර 1 ගානේ හදා ගන්නවා. Although show up, I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got no love for the මේ විදිහට ඔයාලා හැම ෆොටෝ එකක්ම තප්පරේ ගානේ හදාගත්තට පස්සේ ඒ කියන්නේ පළවෙනි ෆොටෝ එක විතරයි ඔයාලා මෙතනදී මං කිව්වා වගේ තප්පර 4.6ක් විදිහට හදාගන්නේ. ඊට පස්සේ තියෙන හැම ෆොටෝ එකක්ම මෙන්න මේ ෆොටෝ එක පවා ඔයාලා හදාගන්න ඕනේ තප්පරයක් විදිහට. එහෙම හදාගෙන මේකේ මුලටම යන්න. මුලටම ගියාට පස්සේ දැන් ඔයාලා කරන්න ඕනි මෙතන තියෙනවා මෙන්න මෙයාගේ add audio කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න.
ඒක ටච් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙයාගේ සවුන්ඩ්ස් කියලා එකක්. ඔයාලා මෙන්න මේ සවුන්ඩ්ස් කියන එක දෙන්න. ඒ සවුන්ඩ්ස් කියන එක දුන්නාට පස්සේ මෙතනින් එනවා මෙන්න මේ වගේ අයිකන් එකක්, ෆයිල් මැනේජර් එකක අයිකන් එකක් වගේ එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙතනින් එනවා from device කියලා. අන්න ඒක දෙන්න. ඒක දුන්නාට පස්සේ මම ඔයාලට කිව්වා මියුසික් එකක් තියෙනවා ඒක ඩවුන්ලෝඩ් කරගන්න කියලා පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා. අන්න ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඒ ඩවුන්ලෝඩ් කරගත්ත මියුසික් එක සිලෙක්ට් කරගන්න. ඔයාලට මම පෙන්නන්නම් මේ මියුසික් එකේ නමත් එක්කම මෙන්න මෙතන ඇති. මෙන්න මේ විදිහට ඉමි mp3 කියලා එකක් තමයි ඇත්තේ. අන්න එතන තියෙන ප්ලස් මාක් එක ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒක මෙතනට ඇඩ් වෙලා තියෙනවා. ඒ විදිහට ඇඩ් කරගත්තට පස්සේ දැන් ඔයාලා මේකේ මුලටම යන්න. මෙන්න මෙහෙම. මුලටම ගියාට පස්සේ දැන් මෙතන කරන්න ඕනේ මෙන්න මේ විදිහට. ඔයාලා පළවෙනි ෆොටෝ එක මෙන්න මේ විදිහට භාගයක් දුරට යන්න. ඒ කියන්නේ මෙන්න මේ හරියට වගේ යන්න. මෙන්න මේ හරියට වගේ. එතනට ගිහිල්ලා මේ පළවෙනි ෆොටෝ එක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්න ඒ අයිකන් එක ටච් කරගන්න. මෙන්න මේක. කියන්නේ කී ෆ්‍රේම් එකක්. ඔයාලා මෙතන මේ ෆොටෝ එකේ අවසානට යන්න. කියන්නේ පළවෙනි ෆොටෝ එකේ අවසාන හරියට. මෙන්න මේ හරියට. එතනට ගිහිල්ලා ආයමත් කී ෆ්‍රේම් එකක් ඇඩ් කරගන්න මෙන්න මේ විදිහට. එහෙම ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට ඉස්සෙල්ලාම ප්ලේ වෙන්න ඕනි කෙනාව මෙන්න මෙහෙම zoom කරන්න. මෙන්න මේ වගේ. එහෙම zoom කරාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒක zoom වෙනවා. මෙන්න මේ වගේ. ඊට පස්සේ ඔයාලා යන්න මෙන්න මේ ෆොටෝ එකට. ඒ කියන්නේ අර දෙවෙනියට තියෙන ගෑනු ළමයාගේ ෆොටෝස් ටික ප්ලේ වෙන්න කලින් තැනට යන්න. ඊට පස්සේ මේ ෆොටෝ එකත් මෙන්න මෙම සිලෙක්ට් කරගෙන මෙතන මුලටම ඇඩ් කරගන්න කී ෆ්‍රේම් එකක්. මේ ෆොටෝ එකේ මුලටම. මෙන්න මෙහෙම. ඊට පස්සේ මේ ෆොටෝ එකේ අවසානට යන්න මෙන්න මේ විදිහට. අවසානට ගිහිල්ලා එතනටත් මෙන්න මෙම කී ෆ්‍රේම් එකක් ඇඩ් කරගෙන මෙතන මෙන්න මේ ගර්ල්ව මෙන්න මේ විදිහට zoom කරගන්න. මෙන්න මේ වගේ. එහෙම zoom කරගෙන දැන් ඔයාලා කරන්න ඕනේ ආයමත් මේකේ මුලටම යන්න. මුලටම ගිහිල්ලා ඔයාලා මේ දෙවෙනි ෆොටෝ එක දැන් ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් යටින් තියෙනවා ඇනිමේෂන් කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක දුන්නාට පස්සේ මෙතනින් එනවා මෙයාගේ කොම්බෝ කියලා එකක්. ඔයාලා මෙන්න මේ කොම්බෝ කියන එක දෙන්න. ඒ කොම්බෝ කියන එක දුන්නාට පස්සේ මෙතනින් එනවා මෙන්නගේ දෙවෙනියට ඉෆෙක්ට් එකක් වේව් කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. මෙන්න මෙහෙම. එහෙම ටච් කරගෙන ඊළඟ ෆොටෝ එකටත් ඔයාලා මෙන්න මේ විදිහට වේව් කියන එක දෙන්න. මෙතන තියෙන හැම ෆොටෝ එකටම දෙන්න. හැබැයි අර කී ෆ්‍රේම් ඇඩ් කරගත්ත ෆොටෝස් දෙකට විතරක් මෙන්න මේ ඉෆෙක්ට් එක දෙන්න එපා. මම මෙන්න මේ විදිහට මෙතන තියෙන හැම එකටම මෙන්න මේ විදිහට ඇඩ් කරගන්නවා. ඒ කියන්නේ ෆොටෝස් 6කට ඔයාලා මෙතනදී ඇඩ් කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලට මම අර කලින් කිව්වා වගේම පළවෙනි ෆොටෝ එකටයි ගෑනු ළමයාගේ ෆොටෝස් ටික ප්ලේ වෙන්න කලින් තැන තියෙන ෆොටෝ එකටයි මෙන්න මේ ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න එපා. ඊට පස්සේ මෙතන තියෙන මෙන්න මේ හරි ලකුණ දෙන්න. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් උඩ තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්න ඒ අයිකන් එක ටච් කරගන්න. ඒ අයිකන් එක ටච් කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක ඔයාගේ ෆෝන් එකට සේව් වෙනවා.